උතුමු ධර්ම දක්ෂිණාව ශ්‍රවණය කරන්නට සූදානම් වන මොහොතේ අපි ඔබට විශේෂයෙන් මතක් කරනවා මේ කියවෙන්නේ උතුම් වස්සාන කාලය. මේ වස්සාන කාලයේ ඔබ කරන පුංචිම පිනක් පවා මහත්ඵල මහානිශංස ලැබෙන පින් බවට පත් වෙනවා. එදින ඔබටත් හැකියාව තිබෙනවා චීවර, සේනාසන, පිණ්ඩපාත, ගිලාන ප්‍රත්‍ය කියන මේ සිව්පසෙන් මහා සංඝරත්නය උදෙසා පූජාවන් පවත්වන්නට නෙතෙෆෙම් රේඩියෝව මෙවර කඨින මහා පුණ්‍යෝත්සවය පවත්වන උතුම් තිස්ස මහාරාම මහා විහාරයේහි සේනාසන පූජාවක් පවත්වනවා හා සමාන මහා පින්කමක් ඔබට සිදු කරන්න අවස්ථාව ලබා දෙන්න අපි සූදානම්. ඒ අසිරිමත් ධාතුන් වහන්සේ වඩා හිඳුවන ඒ ධාතු මන්දිරය සහ බුද්ධ මන්දිරයේ පියස්ස නිම කිරීම සඳහා අවශ්‍ය උළුකැට පූජා කරන්නට ඔබට හැකියාව තිබෙනවා. ඒ සඳහා ඔබ විමසීම් කරන්නට ඕනේ 0771-51-272 අංකෙන් අපි දර්ශනට කතා කරලා වැඩිදුර විස්තර දැනගන්න පුළුවන්. එමනම් අපි නමස්කාර පූර්වක පාදාභිවන්දනෙන් ගෞරවනීය දේශකයන්න් වහන්සේට ආරාධනා කරනවා අදත් මේ ධර්ම දක්ෂිණා ධර්මානුශාසන අවපවත්වන්නට අවසරයි ස්වාමින් වහන්ස. සාදු සාදු සාදු. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස් සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා. නමෝ තස්ස භගවතු අරහතෝ සබ්බ ධම්මේසු අප්පටිහත ඥාන චාරස්ස දස බල දරස්ස චතු වේ සාරච්ච විසර දස්ස සබ්බ සත් උත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මත්සාමිස්ස තතහාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බල දරස්ස චතු වේ සාරච්ච විසර දස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මත්සාමිස්ස තතහාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බල දරස්ස චතු වේ සාරච්ච විසර දස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මත්සාමිස්ස තතහාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස. උතුම් භාග්‍යවතුන් වහන්සේට මාගේ උතුම් වූ නමස්කාරය වේවා. ධම්මස්වාමී, ලෝකස්වාමී, භාග්‍යවතුන් වහන්සේට අයිති ධර්මයක් දේශනා කරන මේ වෙලාවේ මාගේ මොවින් වැරදි වචනයක් පිට නොවේවා, මිත්‍යා දෘෂ්ටික වචනයක් පිට නොවේවා, මගේ අදහසක් ධර්මයට විරුද්ධව පිට නොවේවා. උතුම් වූ භාග්‍යවතුන් වහන්සේගේ සත්‍යම බුද්ධ වචනය භාග්‍යවතුන් වහන්සේ සතුට වෙන ආකාරයට දේශනා කරන්න මට ශක්තිය ලැබේවා. ඒ සඳහා සියලු ආර්යයන් වහන්සේලාගේ අනුග්‍රහය ලැබේවා. සියලු සත්පුරුෂයන් වහන්සේලාගේ අනුග්‍රහය ලැබේවා. සියලු ශාසන ආරක්ෂකින් වහන්සේලාගේ අනුග්‍රහය ලැබේවා. හැම දිනාටම භාග්‍යවතුන් වහන්සේගේම ධර්මය අවබෝධ කරගෙන උතුම් චතුරාර්ය සත්‍ය ධර්මයම අවබෝධ කරගනිත්වා. සාදු සාදු සාදු. සද්ධර්ම ශ්‍රාවක, කාරුණික, ගුණගරුක පින්වත්නි, අද දවසේදී සුපුරුදු පරිදි අපේ පින්වතුන් මේ සූදානම් වෙලා සිටින්නේ
වෙනදා වගේම භාග්‍යවත් අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ විසින් ඔබෙත් මගෙත් නිවන පිණිස මහා කරුණාවෙන් දේශනා කොට වදාළ සුවාසෝ දහසක් ධර්මස්කන්ධයන් අතරින් ඉතාමත්ම වටින ධර්මකාරණාවක් ශ්‍රවණය කරන්නටයි. අද මේ උතුම් වූ ධර්මදේශනාව ලක්ෂ සංඛ්‍යාත නෙත් ශ්‍රාවක පිරිසට ශ්‍රවණය කරන්න දේශනාවේ දායකත්වයේගෙන කටයුතු කරනු ලබන්නේ පිංගතුන් දෙපලක් විසින්. ඒ අතර අංක 63-2 කුළුපන පොකුණු විට ලිපිණේ පදිංචි සරත් ගමගේ, සුදත් ගමගේ, සනත් ගමගේ, ශ්‍රියානි ගමගේ, ශිරානි ගමගේ, ශිරෝමි ගමගේ කියන මෙන්න මේ දූදරුවන් පිරිස විසින්. ඒ වගේම තවත් පිරිසක් මෙත් එක්කම දේශනාවට දායකත්වය දරනවා. නොම්බර 8A පාසල අසල යුදගණා ජනපදය බුත්තල ලිපිණේ පදිංචි R.M. ලීලාවති මෑණියන් ඇතුළු පවුලේ පින්වතුන් පිරිස. ඉතින් ඒ පින්වතුනුත් අද මීරිදා ධර්ම දක්ෂිනා ධර්මානුශාසනාව සඳහා දායකත්වයේ ධර්මී කටයුතු කරනවා. අපි මේ පින්වතුන්ට මේ දේශනාව අවසානයේදී පුණ්‍යානුමෝදනා කිරීමේ අරමුණින් අදත් ඉරිදා ධර්ම දක්ෂිනා ධර්මානුශාසනාව ආරම්භ කරන්නයි මේ වෙලාවේ බලාපොරොත්තු වෙන්නේ. අද මම දේශනාව සඳහා පින්වතුනි ඉතාම වටින ධර්මකාරණාවක් මාතෘකාව හැටියට යොදා ගන්න කල්පනා කළා. පින්වතුනි අපේ මේ ජීවිතේ අපි මේ ඉපදිලා ඉන්න මේ මනුෂ්‍යාත්ම භාවය කෙලවරක් පණවන්න බැරි ආපු සංසාර ගමනේ අපිට ලැබිච්ච එක්තරා ජීවිතයක් පමණයි මේ. අපේ සංසාරේ අපි මොන වගේ ජීවිතවල ඉපදිලා තියෙනවද? අපි පින්වතුනි බ්‍රහ්මියෝ වෙලා ඉඳලා තියෙනවා. මහා බ්‍රහ්මියම වෙලා ජීවිත කීයක් ඉන්නේ නැද්ද? අපි දෙවිවරු වෙලා ඉඳලා තියෙනවා. ශක්‍ර දෙවියෝ වෙලා, සතරවරන් දෙවියෝ වෙලා ජීවිත කීයක් අපි ඉඳලා ඇද්ද? මනුෂ්‍ය ලෝකේ සක්විති රජකමම අපි කීවතාවක් කරලා ඇද්ද? හැබැයි ඒ විතරක් නෙවෙයි, අපි පින්වතුනි ඔය සංසාරේ ඔය වගේ උපදින ජීවිතවල අපි පින් කරගත්තා වගේම අපි පෞත් ඊට සමාන්තරව කරගෙන තියෙනවා. පින්වතුනි මේ සංසාර ගමනේ අපි කරගෙන ආපු මේ කුසලා කුසල කියන මිනිමි දෙක මේ සංස්කාර ලෝකයේ තුල අපේ නමට එකතු වෙලා තියෙනවා. ඒක මේ විශ්ව ධාතුවත් එක්ක සම්බන්ධ ධර්මතාවය. සාමාන්‍යයෙන් සමහර කෙනෙක් වැරදි කරනකොට පුළුවන් තරම් උත්සාහ කරනවා ඒ වරද්ද කාටවත් නොපිනී කරන්න. හැබැයි මතක තියාගන්න විපාක ලෝකයට, මේ සංස්කාර ලෝකයට, එවනතම් මේ සංසාරයට පිඟුතුනි අපට නොදැනීම වෙන සිතුවිල්ලක්වත් සංගවන්න බෑ. එතන මං අපට නොදැනීම වෙන සිතුවිල්ලක් කියලා අදහස් කළේ පිඟුතුනි අපේ මේ සිත අසුරක් ගන්න වෙලාවට කෝටි ගාණක් සිතුවිලි හට ගන්නවා. හැබැයි ඒ සියලුම සිතුවිලි ටික අපට අරමුණු වෙන්නේ නෑ. ඉතින් ඒ නිසා අපි එහෙම අරමුණු නොවුන කියලා, ඒ කියන්නේ අපේ හිත දිව්වත් අපට ඒවා නොදැනුණාට මේ සංසාරයට ඒව දැනිනවා. එතකොට කෙලවරක් පණවන්න බැරි ආපු මේ සසර ගමනේ හිතලා බලන්න පින්වතුනි අපි කොයි තරම් අකුසල කර්ම වඩලද්ද? එතකොට ඔය අකුසල් පින්වතුනි මේ සංස්කාර ලෝකේ අපේ නමට තියෙන ගිණුමි තියෙනවා. මම මේ අපේ නමට ගිණුමක් කියලා කියන්නේ මේ සම්මුතියක් වශයෙන් මේක තේරුම් කරගන්න ඕන නිසා. නැත්නම් එහෙම කාරණාවක් තියෙනවා කියලා කියන්නේ නෙවෙයි. එතකොට ඊ ගිණුමි ඔක එකතු වෙලා තියෙනවා. පින්වතුනි අපිට ඔය තියෙන අකුසල කර්ම ඵල දෙන පටන් ගත්තොත් අපට මේ ජීවිතේ ඉඩක් නැහැ ඒව ගෙවන්න. නමුත් පින්වතුනි පව් විතරක්ම නෙවෙයිනේ, අපි පිනුත් කරගෙන තියෙනවා. ඒ පවට සමාන්තරව අපි පිනුත් කරගෙන තියෙනවා. ඉතින් එතකොට පින්වතුනි අපිට මේ දැන් මේ ජීවිතයේ ගත කරන්න මේ ඵල දීලා තියෙන්නේ, මේ විපාක දීලා තියෙන්නේ අන්නේ පෙර කළා වූ පින. නැත්තම් අපි පින්වතුන් මෙහෙම හිතන්න, ඔන්න පින්වතුන් පාරේ ගමනක් යනවා. කිලෝමීටරයක් දුර පයින් ගියා කියලා හිතන්නකො පාරේ. නිකමට හිතන්න ඔය යන දොරේදී වාහන 50ක් එහාට මෙහාට තමන්ව පහු කරගෙන යනවා.
වාහන 50ක් තමන්ව පහු කරගෙන ඉහාට මෙහාට ගියා කියලා කියන්නේ පිඟුතුන් හොඳින් මතක තියාගන්න මරණියට පත්වෙන තියෙන අවස්ථා 50ක් මගහැරුණ කියලා හිතාගන්න. මැරෙන්න තිබිච්ච අවස්ථා 50ක් අපේ පිඟුතුන්ට මගහැරුණා. ඇත්තටම අපේ දක්ෂතාවයක් නිසාද නැත්නම් අපි ළඟින් ගියපු ඒ රියදුරංගේ දක්ෂතාවයක් නිසාද අපි බේරුණේ? නෑ, අපේ කුසලයේ දක්ෂකම නිසා, අපේ පිනේ බලවත්කම නිසායි පින්වතුනි ඒක හිම වුණේ. නැත්නම් අපි බේරුණේ අපේ හැකියාවටවත් ඒ පාරේ ගමන් කරපු වාහන පදපු රියදුරංගේ හැකියාවක්වත් නිසා නෙවෙයි, අපේ පින බලවත්. ඒ සමහර වෙලාවට හිතන්න ඔය එන එක රියදුරෙකුට තප්පර දෙකක් ඇහැ පිය වුණොත් පින්වතුනි මදිද අපිව විනාශ කරලා දාන්න හොඳටම ඇති. නමුත් ඒක හිම නොවි අපිව ආරක්ෂා වුණේ අපි අර කරගත්තු පින් නිසා, කුසල පක්ෂේ නිසා. ඉතින් ඒ නිසා අපේ පින්වතුන් හිතන්ද තමන්ට මේ සංසාර ගමනේ එකතු කරගෙන ආපු උයි විද්‍යට පින්වතුනි කුසලා කුසල කර්ම ගොඩාක් අපේ ගිනුම්වල තියෙනවා. ඒතර ඌව තමයි අපට කාලෙන් කාලෙට මේ ජීවිතයට දුකක් ඇති කරන, පීඩා ඇති කරන, මනසට වේදනාකාරී සිතුවිලි ඇති කරන දේවල් අපි ළඟට එන්නේ. ඌව තමයි මේ අපි ළඟට එන්නේ. ඉතින් එතකොට පින්වතුනි දැන් අපි සමහර වෙලාවල් වලට එහෙම ප්‍රශ්න නිසා හරියට පීඩා විඳිනවා. නමුත් ධර්මීය තුල හිත පුරුදු පුහුණු කරගත්තු කෙනා, ධර්මයෙන් තමන්ගේ ජීවිතය හදාගන්න උත්සාහ කරන කෙනා, තමන්ගේ ජීවිතයට යම්කිසි දුකක් එළඹුණොත් ඒ දුක පිළිබඳව කොහොමද ආවරණය කරලා බලන්නේ? ඔහු හිතනවා මේ මම පෙර කරපු අකුසල කර්මයක්, මට මේ පල දුන්නේ. එතකොට මේ අකුසල කර්මයේ දැන් මට පල දීලා මම මේ දුක් විඳින්නේ. එහෙනම් ඒකේ නා උත්සාහ කරනවා මොකක්ද? මේ ජීවිතයේ ඇති වෙලා තිබෙන අකුසල කර්ම ඵලය යටපත් කරන්න, මතු අනාගතේ අනාගත භවවල එහෙම අකුසල කර්මයක් නිසා විපාක නොදෙන තත්ත්වයට පත් කරගන්නත් මං කොහොම හරි උත්සාහ කරනවා කියලා හිත සකස් කරගන්නවා. අන්න එහෙම පින්වතුනි අපට හරියට පින්දහම් කරගත්තොත් පිඟුතුනි අපේ මේ අකුසල කර්ම විපාක අපට යටපත් කරගැනීමේ හැකියාවක් තියෙනවා. හැබැයි ඒක ඒකාන්තයෙන්ම කරන්න පුළුවන්මයි කියලා කියන්න බෑ. ඒක එහෙම කියන්නේ පිඟුතුනි මොකද සමහර අකුසල කර්ම තියෙනවා, ඊ අකුසල කර්මවල ශක්තිය හරි ප්‍රබලයි. සාමාන්‍යයෙන් පිඟුතුනි මේ කුසලයේ තියෙන ස්වභාවය තමයි කරන වෙලාවෙම ඵල දෙන්නේ නෑ. අකුසලයේ තියෙන මායාවත් ඕකමයි. පවෙහි තිබෙන මායාවත් කරපු ගමම්ම ඵල දෙන්නෙත් නෑ. ඉතින් පිනක් කරාම කරපු ගමම් ඵල දෙන්නෙත් නැත්නම්, පවක් කළාම කරපු ගමම් ඵල දෙන්නෙත් නැත්නම්, අනුවණයා පිනට දක්වන කැමැත්ත අඩු කරගන්නවා, පවට දක්වන කැමැත්ත වැඩි කරගන්නවා. ඒකට හේතුව තමයි පින්වතුනි අපේ හිත පවු කරන්න තියෙන තණ්හාව වැඩි නිසා. අපේ හිත පිංගොතුනි මේ තණ්හාවට වැඩි බරක් තියෙන නිසා අපි පව් කරන්නේ වැඩිපුර කැමති. ඉතින් තමන්ට පිංගොතුනි තමන්ගේ හිත පවට බරයිද එහෙම නැත්නම් පවට බර නැද්ද කියලා හොඳට හොයාගන්න පුළුවන් සතියක් විතර අටසිල් සමාදන් වුණොත්. හරියට අටසිල් සමාදන් වුණොත් සතියක් විතර එක දිගට. එතකොට තීරුම් කරගන්න පුළුවන් වෙයි තමන්ගේ හිත පවට කොච්චර බරයිද කියලා. අටසිල් ඕනමත් නෑ, හරියට සමාදන් වෙලා පන්සිල් පද පහ රකින්න උත්සාහ කරන්න. දන්නේම නැතුව තමන් ගැතින් කෙරෙන පව් ටික මොනවද කියලා තමන්ට හොයාගන්න පුළුවන්. කොච්චර බොරු කියවෙනවද, කොයිතරම් සත්තු මැරෙනවද, ඌව තමන්ටත් නොදෙනීම වෙන විදිය තමන්ට හොයාගන්න පුළුවන්. හැබැයි තින් හරියට සමාදන් වෙලා රකින්නවා කියලා හිතන සමාදන් වෙන්න ඕන. ඊතර බලාගන්න පුළුවන් තමන්ගේ හිත පවට කොච්චර බරයිද කියලා. ඉතින් ඒ නිසා පින්වතුනි අපේ මේ හිත තණ්හාවට හරි බරයි. ඒ තණ්හාවට බරකම නිසා අර අකුසලයෙන් තියෙන රසයට කැමැත්තක් දක්වන නිසා අකුසල කර්ම කරන්න කැමති. කුසල කර්ම කරන්න මෙලිකමක් දක්වනවා. මොකද කුසලයේ ඵලය එක ඵල දෙන්න හරියට මෝරන්න ඕන. අකුසලයත් පින්වතුනි හරියට ඵල දෙන්න නම් අපට මෝරන්න ඕන. ඉතින් ওই දෙකම වෙන්න කාලයක් යන නිසා පිංගුතුනි මිනිස්සු ඔය දෙක සම්බන්ධයෙන් දක්වන ගෞරවය ටිකක් අඩුයි. සමහර කෙනෙක් විතරයි හරියට ධර්මීය තුල හිත පිහිටුවාගෙන ওই දෙක අවබෝධ කරගන්නේ. ඉතින් පිංගුතුනි මම මේ අපේ පිංගුතට මතක් කරන්න උත්සාහ කරන්නේ
එතකොට අපි අර සංසාරේ මම කිව්වනේ පින්ඔතුණිමි කෙලවරක් පණවන්න බැරි ආපු සංසාර ගමනේ අපි අප්‍රමාණ අකුසල කර්ම කරලා තියෙනවා කියලා. එතකොට ඊ අකුසල කර්ම අපට පින්ඔතුණි කාලෙන් කාලෙට අපට ඵල දෙනවා. එතකොට එහෙම කාලෙන් කාලෙට ඵල දෙනකොට අපිට සමහර වෙලාවට නොයෙක් නොයෙක් දුක්ඛම් කටළු වලට මුහුණ පාන්න වෙනවා. ලෙඩ වෙන්න පුළුවන්. ඒ වගේම තමයි සමහර වෙලාවට ධනහානි වෙන්න පුළුවන්. බාහිර මිනිස්සු නිසා සමහර වෙලාවට නොයික් විපත් ඇති වෙන්න පුළුවන්, පීඩා විඳින්න පුළුවන්. ඉතින් එහෙම වෙලාවට තමයි සමහර කෙනෙකුට තමන්ට අනේ දුකක් ඇති වුණා, තමන්ගේ හිතට මහ බරක් ඇති වුණා, තමන්ට මහ වේදනාවක් ඇති වුණා, මේකේ මිදෙන්න කටයුතු කරන්න ඕන කියලා තමන්ගේ හිතට සිතුවිලි පහළ වෙන්නේ. ඒ නිසා පින්වතුනි අපිට අන්නේ ඒ වගේ අවස්ථාවකදීවත් අඩුම තරමේ ඒ කියන අකුසල කර්මෙන් ගැලවෙන්න පුළුවන්ද? ඇත්තටම ගැලවෙන්න පුළුවන්. මම අද අපේ පින්වතුන්ට අන්නේ කාරණාව ධර්මකාරණා කිහිපයකින් ඔප්පු කරවල පෙන්වන්නයි මේ දේශනාව තුළින් බලාපොරොත්තු වෙන්නේ. පෙර කරපු අකුසල කර්ම අපට යටපත් කරගන්න පුළුවන්ද කියලා. පින්වතුනි අපේ කාශ්‍යප මහරහතන් වහන්සේ කාශ්‍යප බුදුරජාණන් වහන්සේට කලින් කාශ්‍යප භාගතුන් වහන්සේ පහළ වෙන කලින් එක්තරා අබුද්ධෝත්පාද කාලයක එක්තරා කෙලිමි පුත්‍රයෙක් වෙලා ඉපදුනා. පිඟුතුනේ පිප්පලි මානවකයා කාශ්‍යප හාමුදුරන්ගේ ගිහි නමනේ. මිනිමේ පිප්පලි මානවකයාත් එක්ක කල්ප ලක්ෂයක් එක දිගට අතිනත අරගෙන ආපු අනිත් කෙනා තමයි භද්‍රකාපිලාණිය කියලා කියන්නේ. ඒ භද්‍රකාපිලාණිය පිඟුතුනි ඒ ජීවිතේ මේ තරුණයාගේ ස්වාමි බිරිඳ හැටියට ලැබුණා. පිඟුතුනි මේ ජීවිතේ මේ පිප්පලි මානවකයාට සහෝදරියක් හිටියා. මේ සහෝදරියත් එක්ක අර ස්වාමි බිරිඳ නිතර අඬදබර කරගන්නවා, කලහ කරගන්නවා, වාද විවාද කරගන්නවා. ඉතින් උන් ඔය වගේ අවස්ථාවකදී දවසක් ගෙදරට පසේ බුදුරජාණන් වහන්සේ නමක් වැඩම කළා. ඒ පසේ බුදුරජාණන් වහන්සේ වැඩම කරපු වෙලාවේ අර ගෙදර හිටපු සහෝදරිය උන්වහන්සේට කිරිපිඬු දානයක් පූජා කළා. දානීය හැටියට පූජකල ප්‍රාර්ථනාවක් කළා, මේ නපුරු ස්ත්‍රිය මට ආයේ සංසාරේ කවර දාකවත් මුණ නොගෙහෙවා කියලා ඒ විදියට ප්‍රාර්ථනාවක් කළා. ඉතින් අන්නේ ප්‍රාර්ථනාව කරපු එක අර කාන්තාවට ඇහුණා. ඒ කියන්නේ අර මානවකයාගේ බිරිඳට. ඒ මානවකයාගේ සහෝදරිය තමයි මේ පින්කම කළේ, ප්‍රාර්ථනාවත් කළේ. ඒක අර බිරිඳට ඇහුණා. බිරිඳ මොකද කළේ? කේන්ති ගිහිල්ලා මගේ ප්‍රාර්ථනාව ඉටු නොවන දෙයක් කරනවා කියලා අර පාත්‍රය අරගෙන ඒකේ අර බෙදලා තිබිච්ච ආහාර ටික විසි කරලා ඒකට මඩ පිරෙවුවා. ඉතින් ඒගේ අවබෝධය තිබුණේ මේක උන්වහන්සේ වැළදුවේ නැති වුණොත් උන්වහන්සේට අර උන්වහන්සේ විනුවින් කරපු පුණ්‍ය කර්මයේ ප්‍රාර්ථනාව මෑට ඉටු නොවේ කියලා. ඉතින් ඒ වගේ දෙයක් තරහින් කරා. කොමත් පිංගුතුනි භාගතුන් වහන්සේ දේශනා කළ තිබෙනවා මේ ද්වේෂය කියලා කියන්නේ අති භයානක කාරණාවක්. යම්කිසි කෙනෙක් කොයිතරම් ප්‍රඥාවන්තෙක් වුණත්, කොයිතරම් නුවණ තියෙන කෙනෙක් වුණත්, ද්වේෂ සහගත සිතුවිල්ලක් උපදවා ගත්තොත් ඒකෙන අඥානෙක් වෙනවා, නුවණ නැති වෙනවා. භාගතුන් වහන්සේට එක දවසක උදාහරණයක් කියලා තියෙනවා. මේ ද්වේෂය බලවත් වුණාම, ව්‍යාපාදය බලවත් වුණාම හිත මොන වගේද කියලා උපමාවක් කියන්නේ පාත්‍රයේ මූයට පිරෙනකම් වතුර පුරවනවා. කවුරු හරි කෙනෙක් දැන් මේ පාත්‍රය පිටින් අත තියාගෙන සෙලෙව්වොත් අර වතුර ටිකේ හිට මිහිට යනව, උඩ පනිනවා. භාගතුනාස් දේශනා කරන ව්‍යාපාදයේ කියන ධර්මතාවයත් උන්නෝ වගේ. ව්‍යාපාදයේ කියන එක කෙනෙකුගේ හිතේ ඇති වෙනකොට අර වතුර නටනෝ වගේ තමයි මේ හිත දුවන්නේ. හිත එක තැනක පිහිටුව ගන්න බැහැ. ඉතින් එතකොට හිත එක තැනක පිහිටුව ගන්න බැරි වෙනකොට මොකද වෙන්නේ? ප්‍රඥාව කියන කාරණාව යට යනවා. එතකොට ඒ කිනාට වෙන අනිත් කාරණාව තමයි තමන් කරන දේ සිහිනුවණින් නෙවෙයි කරන්නේ. ඉතින් එතකොට ඒ කිනා පිංගුතුනි හරියට වැරදි දේවල් කරනවා. සමහරලාට පිංගුතුනි අපටත් ওই සමාජය තුටේ ඕවගේ වනි ඕනතරම් දකින්න ලැබෙනවනේ. සමහර වෙලාවට තමන්ට හිතටෙන කේන්තියට නොබෙනී යුත්තන්ට බනිනවා, පහර නොදෙන්න ඕන නැත්තන්ට පහර දෙනවා. ඒ වගේ ද්වේෂයෙන් කටයුතු කරද්දී සමහරලාට අපි හිතමු මේ නීතිය සම්බන්ධ කෙනෙකුට, නීතිය සම්බන්ධ ආයතනයකට බනිනවා, පහර දෙනවා,
ඉතින් ඒකේ තියෙන භයානක කාරණාව නිසා ඔවුන්ට බරපතල දඬුවම් විඳින්න ලැබෙන්නේ. ඉතින් ඒ කිනාට පස්සේ තමයි හිතෙන්නේ අනේ අපරාදී මම මේ වගේ දෙයක් කරපු එක කියලා තමන්ටම හිතෙන්න පටන් ගන්න. ඉතින් මේ ද්වේෂය කියන්නේ භයානක දෙයක්. දැන් මේ ස්ත්‍රියත් මොකද කළේ? ඒ ද්වේෂය නිසා පසේ බුදුහාමුදුරන්ගේ දානෙට අර වගේ නරකක් කළා. මේ වෙන කවුරුවත් නෙවෙයි භද්‍රකාපිලාණී. මේ සංසාරේ මේ ජීවිතේ නිවන් දකින්න පාරමිතා පුරාගෙන යන කෙනි. ඉතින් දැන් මේ මොකද කළේ? ඒක එහෙම කරාට තරහට පස්සේ ඇට ආවර්ජිනි වුණා තමන් කරගන්න යන අකුසල කර්මේ කොච්චර බරපතලයිද කියලා. ඉතින් ඊට පස්සේදී ඒ පාත්‍ර නැවතත් හොඳට හෝදලා සුවඳ ගල්වලා ඊටාම මනාකොට පිරිසිදු කරලා නැවත දානයක් එක උන්වහන්සේට පූජකල සමාව ගත්තා. නමුත් අර ඈ කරපු පාප කර්මී අවශේෂ වශයෙන් ඈට පළ දුන්නා. ඒක එක්තරා අවස්ථාවක් තමයි කාශ්‍යප වාගතුන් හන්සේගේ කාලේ මේ දෙන්නගේ උප්පත්තිය. කෙනි පිප්පලි මානවකේ භද්‍රකාපිලාණේයි කාශ්‍යප වාගතුන් හන්සේගේ බුද්ධ ශාසනේ තිබුණා. ඒ කාශ්‍යප වාගතුන් හන්සේගේ බුද්ධ ශාසනයේදී ඒත් මේ තරුණයා හැටියට පිප්පලි මානවකේ ඉපදිලා තරුණී හැටියට ඈව තමයි විවාහ කරගත්තේ. දෙන්නම සිටුවරු දෙන්නේ සිටු කුලවල ඉපදුනේ. මහා ධනිය තියෙනවා. ඉතින් මේ ස්ත්‍රිය මේ පුරුෂයා විවාහයට පත් වෙන කාලේ මේ ස්ත්‍රියව තමයි විවාහ කරගෙන ගෙදර එක්කන් ආවේ. ගෙදර එක්කන් එන ආපු දවසේ හරියට මේ අසුචිවලක කටක් විවෘත කරා වගේ මුළු නිවසම දුර්ගඳ ගහනවා. කොයිල බලනකොට මේ ස්ත්‍රියගේ ශාරීරියේ නැගෙන දුගඳ, ඒ දුර්ගන්ධය කිසිවෙකුට දරා ගන්න බැහැ. අන්තිමට අර සිටු පුත්‍රයා මැගින් මේ ගඳ එන්නේ කියලා දැනගෙන ඇව එදාම ඇගේ නිවසට පිටත් කරලා යවුවා. මොකද හේතුව? අර පසේ බුදුරජාණන් වහන්සේගේ දාණයට කරපු හානිය ඇට මේ පල දෙන්නේ. ඉතින් ඇව නිවසට යවුවා. ආයිමත් ඈ ඔහොම කාලයක් නිවස ඉන්නකොට තවත් තරුණයෙක් එක්කත් විවාහ වෙලා ගියා. ඒ පුරුෂයාත් එක්කත් විවාහ වෙලා ගෙදරට ගියපු දවසේ ඇගේ ශරීර දුර්ගන්ධය ආයෙම තවන්න පටන් ගත්තා. අර කලින් විදියටම ශරීර දුර්ගන්ධය හමනවා. දැන් ওই විදියට පින්වතුනි ඇය පුරුෂයෝ 7 දෙනෙක් එක්ක විවාහ වෙවි ගියා. ගණන් කරලා බලනකොට පුරුෂයෝ 7 දෙනෙක් එක්ක විවාහ වෙලා ගිහිල්ලා. ඒ පුරුෂයෝ 7 දෙනා එක්කම විවාහ වෙලා ඒ පුරුෂයාගේ ගෙදරට ගියපු දවසේ ඇගේ ශරීරයෙන් අර දුගඳ හමනවා. පින්වතුනි මේ වගේ කාරණා තම තමන්ගේ ජීවිතවලටත් ආදේශ කරගෙන බලන්න. මේකම මේ විදියට නොවුණත් මීට සමාන්තරව යන අපේ ජීවිතේ කොයිතරම් දුක්ඛම් කටළු වලට අපේ ජීවිතේ මොහොන පාන වෙනවද කියලා. ඒතර ඒව මොනවද? අපි පෙර කරපු අකුසල කර්ම. ඒව තමයි මේ කාලෙන් කාලෙට අපට නොඑක් නොඑක් දුක් ස්වභාවයෙන් අපි ළඟට එන්නේ. දැන් මේ ස්ත්‍රියට මේ පළ දීලා තියෙන ආන් එහෙම දෙයක්. ඉතින් මේ ස්ත්‍රිය පුරුෂයෝ 7 දෙනෙක් එක්ක විවාහ වෙලා ගිහිල්ලා ඈට තමන් පිළිපඳවම තියෙන පුදුමාකාර කලකිරීමක්. ඉතින් ඈ එතනින් එහාට ඇගේ අනාගතයේ විවාහයකින් කෙලවර කරන කියන බලාපොරොත්තු ඈට අහිමි වෙලා ගියා. ඈ විවාහ වෙලා යන දවසක කිසිම දවසක ඈට සහනයක් ලැබෙච්ච නැති නිසා. ඉතින් ඈ ඔය කාරණාවත් එක්ක ඉන්න කාලේ කාශ්‍යප භාගතුන් වහන්සේ පිරිනිවන් පානවා. පිටුතුරි කාශ්‍යප භාගතුන් වහන්සේ පිරිනිවන් පෑවම ඒ ආදාහන පූජාවෙන් පස්සේදී උන්වහන්සේගේ ධාතුන් වහන්සේලා ඒක ඝනවයි පිහිටියේ. විසිරීලා තිබුණේ ධාතුන් වහන්සේලා. ඒතරී ඒක ඝනව පිහිටිච්ච ඒ ධාතුන් වහන්සේලා තැම්පත් කරලා උන්වහන්සේගේ නාමයට හැදුවේ එක සෑයයි. එක යොදුනක් උස රණින් හදපු සෑය. මෙන්න මේ සෑයට බොහෝ දිනක් රත්තරන් එකතු කර කර පූජා කරා. ඉතින් ඔන්නේ කාලේ මේ කාන්තාවටත් ඔය පුණ්‍ය කර්මය ආරංචි වෙලා මේ තමන්ව සරසවල් තිබිච්ච ඒ ආභරණ සියල් එකතු කරලා උණු කරලා gadol කැටයක් හදලා අර භාග්‍යවතුන් වහන්සේගේ ධාතුන් වහන්සේලා තැම්පත් කරලා හදන ඒ ධාතු සෑයට අරගෙන ගිහිල්ලා පූජා කළා. ඉතින් ඇගේ පූජාව ඉතාම උසස් පූජාවක් බවට පත් වුණා ඒ සෑයට. ඉතින් ඈ ඒ දේ කළේ ඇත්තටම ඈට තවදුරටත් විවාහය කියන බලාපොරොත්තු අහිමි කරගෙන.
ඉති පිංහතුනි ඇ ඔයි විදියට ඒ පුුණ්‍ය කරමය කරලා ඇ ප්‍රාර්ථනාවක් කළා මට මෙතැම් පටන් නිවන් දක්නා ජාති දක්වාම මෙවැනි අකුසල කරමයක විපාකයක් විඳින්න නොලැබේවා මගේ මේ ශරීරය ඇ ඒ ගඩුල් කැටියත් එක්ක පූජා කරපුයේ පිණින් ප්‍රාර්ථනා කරනවා සුවඳවා ශරීරයක් මට ලැබේවා කියලා. ඉතින් පිංහතුනි ඇගේ ඒ ප්‍රාර්ථනාව ඒ ජීවිතේම මුදුන්පත් කරගන්න යට පුළුවන්කමක් ලැබුණා. ඇ ඒ ගඩොල් කටය පූජා කරලා නිවසට එනකොට පිංහතුනි අර කලින් සිටුතුමා පළවෙනි සිටුතුමා ඒ කියන්නේ අපේ පිප්පලි මානවකයා පණිවිඩයක් කියවලා තියෙනවා ඈට නැවතත් විවාහ යෝජනාව. ඉතින් ඒ වෙලාවේ පණිවිඩ කරුවට කියනවා විවාහ වෙන්න මම කැමති හැබැයි මට ආවරණ නැන්නේ. මගේ ළඟ ආවරණ නැන්නේ කිව්වා. ඉතින් එහෙම කිව්වයින් පස්සේදී සිටු පුත්‍රයා නැවත පණිවිඩය වෙනවා ආවරණ කිසිවක් එපා ඈට විතරක් එන්න කියලා. ඉතින් එදා ඈ ඒ සිටු නිවසට යනකොට පිංගතුනි ඒ සිටු නිවසේ අර කලින් තමන්ගේ ශරීරයෙන් නැගිච්ච දුර්ගන්ධය නැති වෙලා ගිහිල්ලා. ඒතරම් මේ කාරණාවෙන් අපට අවබෝධ කරගන්න තියෙන කාරණාව මොකද්ද? අපට අවබෝධ කරගන්න තියෙන්නේ ඇගේ ඒ තිබිච්චර අකුසල කර්ම විපාකය මේ ජීවිතේ කරපේ කුසල කර්ම විපාකයකින් යටපත් වෙලා. ඒ අන්නේ කාරණාව නිසා ඇට ඒ ශාරීරියේ දුගඳ හමනක නැති වෙලා. ඒතර අපේ පිංගුතර තේරෙනව නේද? අපි පිං කරනකොට අපිට පෙර ගෙනල්ලා තියෙන ඒ පව් ටික යටපත් කරගන්න පුළුවන් කියලා. අපට ඒක කරන්න පුළුවන්. දැන් අර වසම්බ කියලා රජ කෙනෙක් හිටියා. මේ රජ්ජුරුව අභිෂේක ලබන දවසේ එක්තරා අනාවේක කරුවෙක් රජ්ජුරුවන්ට කියනවා මහරජ නුඹට මේ රටේ රාජ්‍ය කරන්න ඉඩ ලැබෙන අවුරුදු 12යි කිව්වා. ඇයි ඇහුවම 12 අවුරුද්දකින් නුඹ මරණයටපත් වෙනවා කිව්වා. ඉතින් අකුසල කර්මයක් තියෙන ඵල දෙන්න එක මැරෙන්න තරමේ භයානක අකුසල කර්මයක්. ඒතකොට ඒ වෙලාවේ රජ්ජුරුව රහතන් වහන්සේලා ළඟට ගිහිල්ලා අහනවා ස්වාමීනි දීර්ඝායුෂ ලැබෙන පින්කම් මොනවද? එතකොට උන්වහන්සේලා කියනවා දීර්ඝායුෂ ලැබෙන පින්කම් පෙරහන් කඩ දානිය ඔන්න එක පින්කම පෙරහන් කඩ දන් දීම. ඒ වගේම තමයි තවත් පුණ්‍ය කර්මයක් තමයි මේ ගරා වැටිච්ච විහෙර විහාර අලුත් වැඩියා කරන එක. ගරා වැටිලා ගියපු ධර්මශාලාවල් විහාර මන්දිර සංඝාවාස මෙන්න මේවා නැවත ප්‍රතිසංස්කරණය කරනවා නම් ඒකත් දීර්ඝායුෂ ලැබෙන පින්කමක්. ඒතර පෙරහන් කඩ දානයත් එහෙම පින්කමක්. ඒ කියන්නේ පින්තුණි පෙරහන් කඩේ කරන්නේ මේ විස සහිත දේවල් ඉතුරු කරලා හොඳ දේවල් එළියට දාන එකනේ. ඉතින් අන්න ඒ වගේ පින්තුණි මේ පිරිසුදු කරන අනුභවයට පිරිසුදු කරන දේ වගේ තමයි අපට මේ අපේ ජීවිතයට බාධා ඇති කරන අකුසල කර්ම යටපත් කරගන්නේ. තිනිසම මේ පෙරහන් කඩ දානිය කියනක ඉතාම උසස් දානිය. ඒ වගේම තමයි ගරා වැටෙච්ච විහෙර විහාර හදන එක. ඒ වගේම තමයි නොයේක් තැන්වල ධර්මදේශනා පුණ්‍ය කර්ම සිද්ධ කිරීම. මේවා දීර්ඝායුෂ ලබන පින්කම්. හිතල බලනකොට දහම් ඔසුවක් ලබල දෙන එක මේ ලෝකේ මොනතරම් මහ පිනක්ද කියලා. ඒක මහා පුණ්‍ය කර්මයක්. ඉතින් ඒ වගේ පින්වතුනි පින්කම් කරාම රජ්ජුරුවන්ට මතක් කළා දීර්ඝායුෂ ලබන්න පුළුවන් කියලා. ওই වගේ පින්කම් ගණනාවක් තියෙනවා. ඉතින් දැන් මේ රජ්ජුරුව මොකද කළේ? එක දිගටම මේ පුණ්‍ය කර්ම ටික කළා. ඉතින් මේ පුණ්‍ය කර්ම ටික කාලයක් කරගෙන ගියා. රජ්ජුරුවන්ට ජීවත් වෙන්න අවශ්‍ය තිබුණේ අවුරුදු 12යි. නමුත් අවුරුදු මට මතක ඇටියට අවුරුදු 48ක් වෙනකන් අවශ්‍ය තිබුණා. 48ක් හෝ 44ක් ওই වගේ දීර්ඝ කාලයක් යනකන් අවශ්‍ය තිබුණා. කෙනෙක් අභිෂේක ලැබපු දවස් ඉඳලා. ඉතින් එතකොට බලන්න පින්වතුනි අර තමන්ට පෙර කරපු අකුසල කර්මීය පින් කරලා යටපත් කරගත්තු විදිය. ඉතින් හුඟ දිනේ තමන්ට මේ ජීවිතය ඇතිවන දුක්ඛම් කටළු වලින් දුරු වෙන්න කියලා හුඟක් වෙලාවට මිනිස්සු කරන්නේ මිත්‍යා දෘෂ්ටික කර්ම. ඉතින් ඒ මිත්‍යා දෘෂ්ටික කර්ම කිරීම තුළ තමන්ට පින්වතුනි ඇති වෙන්නේ තමන්ගේ සංසාර ගමනට විශාල දුක. මොකද ඒ තමන්ට තියෙන ඒ කරදර තව තවත් වැඩි කරගන්න එක. ඒ නිසා පින්වතුනි අපට පෙර ජීවිතේ කරපු යම්කිසි කර්මයක් මේ ජීවිතේ ඵල දෙනකොට පුළුවන් තරම් උත්සාහ කරන්න ඕන අලුතෙන් අකුසල කර්ම උපදව ගන්න එක නතර කරන්නත්
මේ ජීවිතය අර බලවත් වෙලා තියෙන අකුසල කර්මය අඩු කරගන්න. ඔන්න ඔය දෙක වෙනුවෙන් තමයි පින්වතුනි අපි උත්සාහ ගන්න ඕන, මහන්සි ගන්න ඕන. ඉතින් ඒක අපිට කරන්න පුළුවන්. ධර්මීය තුලින්ම අපට ඒක කරන්න පුළුවන්. පුණ්‍ය කර්ම කරාම අපට ඒව නැති කරගන්න පුළුවන්. දැන් හුඟක් දෙනෙක් ජීවිතේ පින්වතුනි පුදුම ආසාවල් තියෙනවනේ තමන්ට විශාල පුණ්‍ය කර්ම කරන්න. හැබැයි සමහර කෙනෙකුට පින්වතුනි ඒකට අවස්ථාවක් නැහැ. ඒ සමහර අය ඉන්නවා ධනිය ලැබෙනකම්. කවදරි දවසක මම දියුණු වෙන්නේ එදාට මම පින් කරනවා. සමහර අය සමහරලට මෙහිමත් කියනවා. මම මේ ලොතරැයි උත්ගන්නවා කවදරි දවසක මට මේ වැදීද කියලා. මට මේ වගේ පින්කම් කරන්න. ඇත්තටම පින්වතුනි කෙනෙකුට හිතන්නකෝ ධනවත් වෙන්න ඕන පින්කම් කරන්න කියලා. ඇත්තටම ධනෙ තියෙන්න ඕන තමයි පින්කම් කරන්න. නමුත් පින්වතුනි මතක තියාගන්න මේ ශාසනීය තුල පින්වතුනි එහෙම කාරණාවක් සඳහන් කරන්නේ නැහැ. ධනිය ලැබිච්ච කාලෙක පින්කම් කරනවා කියලා. පින්වතුනි මේ භාග්‍යතුන් වහන්සේගේ ධර්මයේ තිබෙන විශේෂත්වය තමයි යමෙක් මේ ධර්ම මාර්ගයේ තුල හැසිරෙනවා නම් අන්නේ හැසිරෙන කෙනාට තමයි ප්‍රතිඵල ලැබෙන්නේ. දැන් ගොඩක් දෙනෙකුගේ ළඟ තියෙන මතය තමයි මේකේ යෙදෙන්න බලාගෙන ඉන්නවා තමන් දියුණු වෙනකම්. කරදර ටික අඩු වෙනකම් ඉන්නවා බණ ටිකක් කාලේ හිත හදාගෙන මේ පිංකම් කරන්න. තමන්ට තියෙන ප්‍රශ්න අඩු වෙනකම් ඉන්නවා සිල් රකින්න. පිංවතුනි ඒක තමයි අපේ තියෙන වැරදිම සංකල්පය. බුදුදහමේ තිබෙන්නේ ප්‍රතිඵල ලැබුවම යෙදෙන දහමක් නෙවෙයි. බුදුදහමේ තියෙන යෙදුනම ප්‍රතිඵල ලැබෙන දහමක් හැටියට. උගත් දිනකොට පිංවතුනි අන්නේ කාරණාව පටලවගෙන තියෙනවා. උගත් දිනේ කේ කාරණාව පටලවගෙන තමයි තියෙන්නේ. මේකේ යෙදුනම තමයි පිංවතුනි අපට ප්‍රතිඵල ලැබෙන්නේ. නැත්තම් මේ ප්‍රතිඵල ලැබුණම යෙදෙනවා කියන කාරණාවක් නෙවෙයි මේකේ තියෙන්නේ. ඒ සමහර අය ඉන්නවා සෝවාන් වෙනකන් සිල්පද රකින්න. පිංවතුනි එහෙම වෙන්නේ නෑ. සිල්පද හරියට රැක්කයෙන් පස්සේ තමයි සෝවාන් වෙන්නේ. කෙලෙස් හරියටම යටපත් කරගෙන නැති කරගත්තෙන් පස්සේ තමයි මාර්ගඵල ලබන්නේ. ඒ නිසා මේ මාර්ගඵල ලැබුවම කෙලෙස් නසනවා කියලා එකක් වෙන්නේ නැහැ. ඉතල යෙදෙන්න ඕන. දන් දෙන්න ඕන. ඊට පස්සේ තමයි තමන්ට තමන්ගේ ජීවිතේ බලාපොරොත්තු තමන්ට අපේක්ෂා මුදුන්පත් කරගන්න පුළුවන්කමක් ලැබෙන්නේ. දැන් උදාහරණයක් හැටියට කියනවා නම් අපි හිතමු ඔන්න කෙනෙකුට මතක ශක්තිය නැහැ. මතක ශක්තිය දුර්වලයි. දැන් එතකොට තමන්ට මතක ශක්තිය නැත්තේ මතක ශක්තිය දුර්වලලා තියෙන්නේ යමක් කටපාඩම් කරගත්ත මේක හරියට කටපාඩම් වෙන්නේ නැත්තේ ඒ පූර්ව ජාති මොනවා හරි අකුසල කර්මයක් නිසා. එතකොට කරන්න ඕන මොකද්ද? මතක ශක්තිය වර්ධනය කරන පුණ්‍ය කර්ම මොනවද කියලා හොයලා බලලා අන්න ඒව කරන්න ඕන. එතකොට තමයි තමන්ට ඒ තියෙන අකුසල කර්මය යටපත් කරගෙන කුසල කර්ම බලවත් කරගන්න පුළුවන්කමක් ලැබෙන්නේ. තමන් දුප්පත් නම් උන කෙනෙක් ඉන්නවා දුප්පත් බොහෝ අගහිඟකම් වැඩි හැබැයි කැමැත්තක් තියෙන පොහොසත් වෙන්න. ඒතර එහෙමනම් පොහොසත් වෙන්න නම් තමන්ට ඕන දන් දෙන්න ඕන. හරියට පිංඔත්තුනි හිත පිහිටුවාගෙන දන් දුන්නොත් තමන්ට පිංඔත්තුනි ඒ දුප්පත් වීමේ අකුසල කර්ම ටික යටපත් කරගෙන තමන්ට සැපවත් ජීවිතයක් ළඟා කරගන්න පුළුවන්. දැන් අර බලන්න අපේ කෝසල මල්ලිකාව කොසල් රජුරුවන්ගේ භාර්යාව. ඇත්තටම කොසල් රජුරුවන්ගේ භාර්යාව කියන්නේ කවුද? මල්මාලා කරුවෙකුට දාව උපන් දුප්පත් කාන්තාවක්. මල්ලිකා කියන්නේ මල් විකුණ විකුණ ජීවත් වෙන්නේ. දවසක් භාග්‍යතුන් වහන්සේ භික්ෂු සංඝරත්නයෙක්ට වඩිනකොට මේ තමන් උපයාගත්තු ඒ මල් විකුණා ලබාගත්තු මුදලකින් බුද්ධ ප්‍රමුඛ සංඝරත්නයට කැවුම් දානයක් පූජා කළා. කැවුම් වගේක් පූජා කළා. පින්වතුනි ඈට අනුකම්පා කරලා භාග්‍යවතුන් වහන්සේ මහා සංඝරත්නයත් එක්ක එතනම වැඩ ඉඳගෙන ඒ දාණේ වැළදුවා. භාග්‍යතුන් වහන්සේ ඒ වෙලාවේදී ඒ දාණේ වළදලා හවර වෙලා මද සිනහවක් පහළ කළා. ආනන්ද හාමුදුරුවෝ භාග්‍යතුන් වහන්සේ මද සිනහවක් පහළ කරපු කාරණාව දැකලා බුදුවරු මදසිනහ පහල කරන හේතුවක් ඇතුව. ඒතර ඒ වෙලාවේ ආනන්ද හාමුදුරුවෝ ඒ කාරණාව අනුමාන කරලා භාග්‍යතුන් වහන්සේගෙන් අහනවා, ස්වාමීනි
දන්දුන්නු මල්ලිකාවට මේ දානේ විපාකයේ කොයි විදියට දහනවා ලැබෙන්නේ? එතකොට භාග්‍යතුන් වහන්සේ කියනවා, ආනන්ද, අද සන්ධ්‍යාවේ මේ මල්ලිකාව කොසල් දනව්වට අධිපතිකම් කරන කොසල් රජුරුවන්ගේ අග්‍රමහේෂිකාව වෙනවා කිව්වා. සියලු අන්තප්පුර වාසී ස්ත්‍රීන්ට වඩා ජේෂ්ඨ මිස්ත්‍රී රත්නය වෙනවා කිව්වා. ඉතින් එදා කොසල් රජුරෝ යුද්ධයක් කරලා යුද්ධෙන් පැරදිලා හිතේ බොහොම කනස්සල්ලෙන් උයනට ආපු වෙලාවේ මේ මල්ලිකාව තමයි රජුරුවන්ට උපස්ථාන කළේ. හිතත් පිහිසිලා ගතත් පිහිසිලා උයනට වෙලා හිටපු තමන්ට මල්ලිකාවගේ උපස්ථානෙන් කයට ලොකු පහසක් ලැබුණා. හිතටත් ලොකු පහසක් ලැබුණා. ඒ වෙලාවේදී මල්ලිකාවගේ උපස්ථානය කෙරේ පැහැදිච්ච රජ්ජුරුවෝ පින්වතුනි එදාම තමන්ගේ මාලිගාවට අරගෙන ගිහිල්ලා ඇතුළු නගරේ ඉන්න සියලු ස්ත්‍රීන්ට වඩා ජ්‍යෙෂ්ඨ මිස්ත්‍රිය වන මල්ලිකා දේවිය තමන්ගේ අග්‍රමහිෂිකා තනතුරෙහි තැබුවා. බලන්න දානේ විපාකය, දන් දීමේ ආනිසංසය. ඉතින් අන්නේ වගේ පින්වතුනි තමන්ට ජීවිතේ යම්කිසි අඩුපාඩුකම් තියෙනවා නම් ඒ අඩුපාඩුකම් ඇතිවන හේතු හොයලා මෙන්න මේ අකුසල කර්ම කරගත්තු අයට තමයි මේව ලැබෙන්නේ. ඒතර අන්නේ කාරණාවල් හොයලා බල්ලා ඒකට සරිලන ආකාරයේ පින්වතුනි පුණ්‍ය කර්ම කරන්න. ඒවාට සරලන ආකාරයේ පුණ්‍ය කර්ම රැස් කරවන්න බලන්න. එහෙම පුණ්‍ය කර්ම රැස් කරගත්තම පින්වතුනි තමන්ටත් තමන්ගේ ජීවිතේ මෙලොවදීම යහපත් ජීවිත ගත කරන්නත් ආයේ මතු සංසාරේ එවැනි දුක් ජීවිත නොලබා සැපවත් ජීවිතම ලබන්නත් ඒක උපකාර වෙනවා. දැන් මේ කාරණාව මෙහෙම කියනකොට මිනි මෙතන මිනි මේ කාරණාවත් මතක් කරන්න ඕන. දැන් මම මේ මතක් කළේ පින් කරගත්තම අපි කලින් ජීවිතවල කරගෙන ආපු මේ අකුසල කර්ම යටපත් කරන්න පුළුවන් කියලානේ. පින් කරගෙන ආවම එතකොට බොහෝ දිනෙක දැන් මේ දේ කරන්න පටන් අරගෙන ඔවුන් හිතන විදිහේ ජීවිත ඔවුන්ට නොලැබුණොත් සමහර කෙනෙක් ඒ කෙරෙහි තබපු විශ්වාසය නැති කරගන්නවා. හැබැයි මෙතනදී මිනිමේ කාරණාවත් විශේෂයෙන්ම සැලකිල්ලක් දක්වන්න ඕන. අපි පින කොහොම කළොත්ද අපට මේ පල දීලා තියෙන අකුසල කර්මී යටපත් කරගන්න පුළුවන්කමක් ලැබෙන්නේ? පින්වතුනි අන්නේ කාරණාව මෙතන තේරුම් කරගන්න එක ගොඩක් වැදගත්. භාග්‍යතුන් වහන්සේ සංඛාරෝපපති සූත්‍රයේ මජ්ක්‍ධිම නිකායේ තියෙන සංඛාරෝපපති සූත්‍රයේ දේශනා කරනවා, පින්වත් මහණෙනි යම්කිසි කෙනෙක් සද්ධාව, සීලය, සුතය, ත්‍යාගය, ප්‍රඥාව කියන මෙන්න මේ පංච ධර්ම මත පිහිටලා යම් පුණ්‍ය කර්මයක් කරනවා නම් අන්නේ පුණ්‍ය කර්ම බලයෙන් ඒ කිනාට තමන් හිතන පතන බලාපොරොත්තු වන ප්‍රාර්ථනා කරන දේවල් ඉටු කරගන්න පුළුවන් කියලා. හැබැයි කරන පුණ්‍ය කර්මී මෙන්න මේ පංච ධර්මවල හිටගෙන කරන්න ඕන. පළවෙනි එක තමයි සද්ධාව. ශ්‍රද්ධාව කියලා කියන්නේ කර්මඵල අදහමින් කරන පුණ්‍ය කර්මයට. දැන් තමන් යම් පුණ්‍ය කර්මයක් කරනවා නම් ඒ කරන පුණ්‍ය කර්මය තමන්ට ඵල දෙනවා, මේ විදියට ඵල දෙනවා කියලා විශ්වාසයක් ඇති කරගෙන කරන පුණ්‍ය කර්මයක් යමෙක් කරනවා නම් අන්නේ කෙනාගේ පුණ්‍ය කර්මය සද්ධාවෙන් කරා කියලා කියන්න පුළුවන්. සද්ධාව තියෙන්න ඕන. පටන්ගත්තු තැනම සද්ධාව තියෙන්න ඕන. මහා සංඝරත්නය කෙරෙහි සද්ධාව තියෙන්න ඕන දන් දෙනකොට. තුනුරුවන් කෙරෙහි සද්ධාව තියෙන්න ඕන. භාග්‍යතුන් වහන්සේ කෙරෙහි සද්ධාව තියෙන්නත් ඕන. භාග්‍යතුන් වහන්සේ දේශනා කරපු ධර්මයේ කෙරෙහි සද්ධාව තියෙන්නත් ඕන. මහා සංඝරත්නය කෙරෙහි සද්ධාව තියෙන්නත් ඕන. මෙනි මේ විදියට මේ සද්ධාව හරියට තිබුණොතින් තමන්ගේ පුණ්‍ය කර්මී අර විපාක ශක්තිය බලවත්. අපි මේ අදහස් කරන්නේ යම් කිසි කෙනෙක් මෙලොවදීම ඵල දීලා තියෙන අකුසල කර්මයක් යටපත් කරගන්න, ඒක මේ අවම කරගන්න, ඒකේ විපාක ශක්තිය අඩු කරගන්න නම් මොන වගේ දෙයක්ද කරන්න ඕනේ? නං සද්ධාවෙන් පින්කම් කරන්න ඕන. කර්මඵල අදහලා පින්කම් කරන්න ඕන. කරන දේ පිළිබඳ දැඩි විශ්වාසයක් තියෙන්න ඕන. ඒක සද්ධාව කියලා කියන්නේ. ඊළඟට දෙවෙනි කාරණාව තමයි සිල්වත් වෙන්න ඕන. සීලය කියන කාරණාව පින්වතුනි පුණ්‍ය කර්මයක ශක්තිය බලවත් කරගන්න අනිවාර්යයෙන්ම අත්‍යවශ්‍ය වෙන කාරණාවක්. සිල්වත් බව.
ගිහියෙක් වශයෙන් ගත්තොතින් යටත් පිරිසෙන් අඩුම තරමි පංචශීල ප්‍රතිපදාවවත් බලවත් කරගෙන තියෙන්න ඕන. අඩුම තරමි පංචශීල් පද පහවත් තියෙන්න ඕන. ඒතර පංචශීල් පද පහ කියලා කියන්නේ මොකද්ද? ප්‍රාණඝාතයෙන් වැළකීලා ඉන්න ඕන. හොරකමින් වැළකීලා ඉන්න ඕන. කාමී වර්ධවා හැසිරීමෙන් වැළකීලා ඉන්න ඕන. බොරු කියන එකකින් වැළකීලා ඉන්න ඕන. සුරාපානය කරන එකකින් වැළකීලා ඉන්න ඕන. මෙන්න මේ කාරණා පහින්ම පිංගුතුනි වැළකීලා ඉන්න ඕන. එහෙම වැළකීලා හිටියොත් තින් අන් ඒකින සිල්වත් කියන කාරණාවෙන් ගණන් ගන්න පුළුවන්. දුර දැන් තමන් කරන පුණ්‍ය කර්ම තමන්ට හරියටම පළ දෙන්නේ නැත්නම් පිංගුතුනි තමන් කරපු වැඩේ වැරදි ඒවයි ප්‍රතිඵලයක් නැහැ කියලා නෙවී හිතන්න ඕන. තමන් කරපු දේ භාග්‍යතුන් වහන්සේ දේශනා කරපු විදියටමද කරේ කියලා හොයලා බලන්න ඕන. ඒක තමයි වැදගත් වෙන්නේ. ඊළඟට පිංගුතුනි තුන්වෙනි කාරණාව තමයි සුතවත් වෙන්න ඕන. මෙන්න මේකත් විශේෂ කාරණාවක්. ඒ කියන්නේ ශ්‍රුතවත් වෙනවා කියලා කියන්නේ ධර්මය අහලා හොඳ බහුශ්‍රත භාවයක් තියෙන්න ඕන. අඩුම තරමේ කරන පුණ්‍ය කර්මවල පවා හු තමන්ට තියෙන ඕන දහම් දැනුම. දැන් උදාහරණයක් හැටියට කියනවා නම් අද කාලේ සමහර කෙනෙක් පුණ්‍ය කර්ම කරනවා. හැබැයි ඒ පුණ්‍ය කර්ම කරන්නේ හුඟ දෙනේ පින්කම් කරන තැන්වල දැකලා ඒවාට සම්බන්ධ වෙලා ඒවා දකින කියන දේවල් නිසා තමයි ඔන තමන්ගේ හිතේ ඇති වෙන්නේ පිනක් කරන ආසාව. හැබැයි ඒ කිනාට පින්තුනි හරි සද්ධාවක් නැහැ. මොකද ඒ කරන පුණ්‍ය කර්මයේ සම්බන්ධින් නිවැරදි දහම් දෙනුමක් නැති නිසා. දැන් හුඟා තැන්වල පුණ්‍ය කර්ම කරන අවස්ථාවන් අපි දකිනවනේ. ඇතැම් තැන්වල පින්තුනි අපට දකින්න ලැබෙනවා ඒ මිනිසු කරන පින්කම් අතරේ ඒ මිනිසු පව්කම් කොච්චරම කරගන්නවද කියලා. එතකොට පින්තුනි ඒ වගේ අවබෝධයකින් ඒ අත්ව පින්කම් කරන්නේ ඒ අයට පින්තුනි අර ධර්මඥානේ නැති නිසා. මගේ නම් අදහස තමයි පින්තුනි තමන් මොනව හරි පින්කමක් කරන්න හිති අදහසක් තියෙනවා කියලා හිතන්න. උදාහරණයක් හැටියට හිතන්න උන තමන්ට දානයක් දෙන්න ඕන. දානය දෙන්න කලින් අඩුම තරමේ තමන් පින්තුනි ඒ කරන පුණ්‍ය කර්මයේ පිළිබඳවවත් ධර්මක් දැනුම ලබාගෙන ඒකට අවශ්‍ය කරන ධර්මකාරණා ටික හෝ ධර්මදර භික්ෂුන් වහන්සේ නමකගෙන් අහලා ඒ සම්බන්ධයෙන් තිබෙන මූලාශ්‍ර හොයාගෙන ඒව කියවලා බලලා හෝ දානියක් දෙන්න. අන්න එහෙම පුණ්‍ය කර්ම කරගත්තොතින් තමන්ට තමන්ගේ ජීවිතය ආලෝකමත් කරගන්න පුළුවන් කමක් ලැබෙනවා. ඒ කරන පුණ්‍ය කර්මය හරියට කරගන්න පුළුවන් කමක් ලැබෙනවා. දැන් අපි සමහර වෙලාවට පුණ්‍ය කර්ම කරද්දී විවිධ දෙනා ඒ පුණ්‍ය කර්ම වලට සම්බන්ධ වෙනකොට අපි දකින දියත් තමයි හුඟ දෙනෙකුට පිංඔතුනි ඒ පිංකම් සම්බන්ධයෙන් අවබෝධයක් නැහැ. ඇත්තටම අවබෝධය නැත්තේ මොකක් නිසාද? හරියට ඒ සම්බන්ධයෙන් ධර්මය අහර නැති නිසා, බණ අහර නැති නිසා. ඉතින් ඒ නිසා පිංඔතුනි පිනක් කරගන්න කලින් පින කරගන්න පුණ්‍ය කර්ම කරගන්න. හැබැයි ඊට කලින් ඒකට අදාළ වෙන ධර්ම කාරණා ටික අහගන්න. දැන් එක උදාහරණයක් කියනවා නම් මම මේ කාරණාව ඇත්තටම කියන්නේ පිංඔතුනි මේ අපේ පිංඔතුන්ට ඒ සම්මාදිට්ඨිය නිවැරදි කරගන්න ඕන නිසා. දැන් ඔය බාහ්‍ය කියලා සූත්‍රයක් තියෙනවා. අපි වෙනම දවසක මේ බාහ්‍ය සූත්‍රය මූලාශ්‍ර කරගෙන මං ධර්මදේශනාවක් වෙනම දේශනා කරන්නම්. නමුත් මේ අද කෙටිය මතක් වෙච්ච නිසා මම මේ මතක් කරන්නේ. පිංඔතුනි මේ බාහ්‍ය සූත්‍රයේ තියෙනවා බාහ්‍ය කියලා කෙනෙක් බුදුරජාන් වහන්සේ ළඟට ඇවිල්ලා අහනවා තමන්ට නිවන් දකින්න ඕන ඒ ප්‍රතිපදාවට කොහොමද යන්නේ? මොකද්ද වඩන්න තියෙන ප්‍රතිපදාව? භාග්‍යතුන් වහන්සේ පළවෙනියම දේශනා කරන්නේ සීල සම්පන්න වෙන්න ඕන. ඊළඟට දෙවෙනි කාරණාව තමයි ඍජු දෘෂ්ටියක් තියෙන්න ඕන. ඍජු දෘෂ්ටියක් කියලා කියන්නේ යම් ධර්මකාරණාවක් අහලා ඒ ධර්මකාරණාව හිතට අපි දාගත්තම, ඒක අපි අහලා අපි මතක තබා ගත්තම ඒ කාරණාව සම්බන්ධයෙන් මොන ප්‍රතිවිරුද්ධ කාරණාවවත් ඒක විනාශ කරගන්නේ නෑ කියන මට්ටමට තමන්ගේ හිත ශක්තිමත් කරගන්න ඕන. දුන්නෝක බොහෝ දිනෙකගේ ළඟ නැති අඩුපාඩුව. මොකද කාලෙකට බණක් අහනකොට ඒ පැත්තට හිත නැමෙනවා. තවත් කාලෙක තවත් බණ අහනකොට ඒ පැත්තට හිත නැමෙනවා. ওই දෙකටම ප්‍රතිවිරුද්ධ බණක් කවුරු හරි කිව්වොත් ඒකට හිත නැමෙනවා. ඉතින් මිනිසුන්ගේ හිත අර එක දෘෂ්ටියක තියාගන්න හරි අමාරුයි. නමුත් අපි ළඟ තියෙන්න ඕන දැඩි දෘෂ්ටියක්. එකම දෘෂ්ටියක් අපි ළඟ තියෙන්න ඕන.
යන්නේ කාරණාව පිංගතුනි අපට අපේ ජීවිතය යහපත් කරගන්න පුළුවන්කමක් ලැබෙනවා හරියට ධර්ම අවබෝධය කරගන්න පුළුවන්කමක් තියෙනවා නම්. දැන් උදාහරණයක් කියනවා නම් පිංගතුනි අද ලංකාවේ බොහෝ දෙනෙක් මේ අටපිරිකර පූජා කරනවා. මම නම් හිතන්නේ නේ හුඟ දෙනෙක් අටපිරිකර පූජාව කළාට බුදුහාමුදුරුව මේ අටපිරිකර සම්බන්ධයෙන් දේශනා කරලා තියෙන දේශනාවවත් මොකක්ද කියලා අවබෝධ කරගෙන දේශනා පූජා කරන්න කියලා. සමහර අය ඇත්තටම අටපිරිකරවල් පූජා කරන විලඳ පොලින් අරගෙන ඇත්තටම ඒ අටපිරිකරවල අකැප දේවල්ම බහුල වශයෙන් තියෙනවා. ওই පාත්‍රවල පිංගතුනි මේ පාත්‍රේ පූජා කරන්න ඕන පාත්‍රයක් තියෙනවා නුසුදුසු පාත්‍රයක් තියෙනවා. අද පිංගතුනි වැඩි හරියක් විලඳ පොලී විකුණන්න තියෙන අටපිරිකරවල තියෙන්නේ භික්ෂුවකට බහර ගන්න නුසුදුසු පාත්‍ර. ඒතර කල්පනා කරලා බලන අකැපදියක් දන් දුන්නොත් ඉතින් Tamanට මොකද වෙන්නේ? තීක බාර ගන්න හාමුදුරුවන්ගේ සිල්පදයක් කැඩෙනවා කියලා තමයි ධර්මයේ කියලා තියෙන්නේ. ඒතර අපි හාමුදුරුවන්ගේ සිල්පද කඩවල තමයි අපි පූජාවල් කරන්නේ. ඉතින් සමහර අයට හිතෙනවා ඇති කමක් නැහැ ඉතින් මොක පූජා කළත් අපට මොනවා හරි පිනක් ලැබෙන්නේ කියලා. හැබැයි තින් සංසාරේ Tamanටව පළ දෙනකොට තමයි තේරෙන්නේ Taman කරේ කොයි වගේ වැරදි දේවල්ද කියලා. ඒකේ මම මේ අටපිරිකරක උපමාවක් ගත්තේ මොකද බොහෝ දෙනේ පූජා කරන පුණ්‍ය කර්මයක් නිසා අපි මීට කලිනුත් මේ අටපිරික සම්බන්ධ දේශනා පවත්වලා තියෙනවා. ඉතින් ඒ වහලා බොහෝ දිනෙක පිංගතුනි ඒවායේ නිවැරදි අටපිරිකවල පූජා කරලා තියෙනවා. නමුත් ඉතින් ඒව බොහොම සීමිත වශයෙන් දකින්න ලැබෙන්නේ. ඒ නිසා අඩුම තරමේ ඒ කරන පුණ්‍ය කර්මයට අදාළ ධර්ම කාරණා ටිකවත් හොයලා බල අහලා දැනගෙන ඒ පුණ්‍ය කර්මය කරන්න. නැත්තම් අපේ පිංගතුන්ට ඒ කරන පුණ්‍ය කර්මය කිසිම ප්‍රතිඵලයක් නැතුව තමයි කරගන්න ලැබෙන්නේ. ඊළඟට ඔන්න දැන් සද්ධාව තියෙන්න ඕන, ඊළඟට සීලය තියෙන්න ඕන, ඊළඟට හොඳට ධර්ම දැනුමක් තියෙන්න ඕන, සුතය, ඊළඟට ත්‍යාගය, දන් දීම පිළිබඳ කැමැත්තක් තියෙන්න ඕන, ප්‍රඥාව, ඒ වගේම තමයි හොඳ නුවණක් තියෙන්න ඕන. මෙන්න මේ ධර්ම පහ මත පිහිටුවල යම්කිසි පුණ්‍ය කර්මයක් කරනවා නම් පිංගතුනි අන්න ඒ කිනාගේ පුණ්‍ය කර්මය බලවත් කරගන්න පුළුවන්. ඉතින් ඒ නිසා අපේ පිංගතුන් තමන්ට තමන්ගේ ජීවිතේ යම් දුකක් කරදරයක් වේදනාවක් ඇති වෙලා තියෙනවා නම් මෙන්න මේ ධර්ම පහ මත පිහිටුවලා අපේ පිංගතුන් ඒ අකුසල කර්මයට ප්‍රතිවිරුද්ධව යන කුසල කර්ම කරලා බලන්නකෝ. එකක් දෙකක් නෙමෙයි එක දිගට කරන් ඉඳ ලැබෙන හැම වෙලාවකම කරලා බලන්නකෝ. අපේ පිංගතුන් ඔය විඳින වේදනාවෙන් අපේ පිංගතුන්ගේ දුකෙන් Tamante මිදෙන්න බැරිද කියලා එක කරන්න පුළුවන්. ලෙඩක් දුකක් හැදිලා තියෙනවා නම් ඒ රෝගයන් නැති කරන පුණ්‍ය කර්ම කරන්න, ගිලනුන්ට උපස්ථාන කරන, බෙහෙත් දන් දෙන්න, ඔය වගේ දේවල් කරලා බලන්න. ඊළඟ බෝමළු අතුපතු ගන්න, චෛත්‍ය මළු අතු ගන්න, ඒවා පිරිසුදු කරන්න. පිංගතුනි ලෙඩ රෝග නැති වෙන පුණ්‍ය කර්ම ඔන්න ඕවා. අපේ පිංගතුන් ඕවා ටික කාලයක් කරලා බලන්නකෝ. ඇත්තටම අපේ පිංගතුන්ට ඔය රෝගයන් වලින් සහනයක් ලැබෙනවද නැද්ද කියලා. හැබැයි දැඩි විශ්වාසයක් ඒ සම්බන්ධයේ තියෙන්න ඕන. ඒක කරන්න පුළුවන්. මොකද සියල්ල දන්නා සියල්ල දක්නා භාග්‍යවතුන් වහන්සේ මෙව අපට දේශනා කළා තියෙන්නේ. ඒ නිසා හරියට ධර්මය අහලා අපට දැනගත්තම අපට ඒක කරන්න පුළුවන්. තින්නෙත් නාලිකාව කියන්නේ හැමදාම අපේ පිංගතුන්ට ජීවිතේ හදාගන්න මේ ලැබිච්ච දුර්ලභ මනුෂ්‍යාත්ම භාවය තුල නොයෙක් පිංකම් කරන්න මඟ විවර කරලා දෙන ආයතනය. දැන් දසකයකටත් වඩා අධික කාලයක් තිස්සේ අපේ මේ ශ්‍රාවක පිරිසට නිරන්තරයෙන්ම මේ වගේ ධර්ම කාරණා කියලා අපිත් මේ නාලිකාව තුල අපේ පිංගතුන්ට ධර්ම කරුණු කියලා දීලා තියෙනවා. මං හිතන්නේ මේ net නාලිකාව තුලින් අපි පෞද්ගලිකව අධ්‍යකලා තියෙන කාරණාවක් තමයි බණ අහන අති විශාල ශ්‍රාවක පිරිසක් අපට මේ නාලිකාවෙන් එහාට ගිහිල්ලා වෙන වෙන ධර්මදේශනාවන් වලට වැඩම කරනකොට මුණ ගැහෙනවා. වෙනත් නාලිකාවල් වල බණ වලට ගියාමත් සමහර වෙලාවට ඔවුන් ඇවිල්ලා අපිට කියනවා හාමුදුරුවනි අපි ඊයේ රෑත් net නාලිකාවේ බණ අහලා මේ ආවේ. සමහරලා කියන්නේ අදරේ අපි net නාලිකාවේ බණ අහනවා. ඉති විශාල පිරිසක් ඇත්තටම මේ net FM ගුවන් විදුලියේ ධර්මදේශනා ශ්‍රවණය කරලා ඉතින් ඒ විතරක් නෙමෙයි අපි ලැබෙන ලොකුම සතුට තමයි මේ දේශනාවල් වල අපි කියන කරුණු කාරණා අහලා
මෙන්න මේ දෝෂේ නැති කරගන්න මේ විදියට පින්කම් කරන්න මේ වගේ කරන්න කියලා කිව්වම පින්වතුනි යම් ප්‍රමාණේ පිරිසක් අපට මේ සමාජයේ මුණ ගැහෙනවා එහෙම පින්කම් කරන අය. මම ওই අටපිරිකරගෙන කිව්වා. දී එක කාලයක් මේ අටපිරිකරගෙන කිව්වම ඊ විදියට උත්සාහ කරා බොහෝ දෙනෙක් අටපිරිකර පූජ කරන්න. අපිට මතකයි එක්තරා අවස්ථාවකදී මම දේශනාවකදී මතක් කරා මේ සකසල දන් දෙනකොට අඩුමතරමේ මේ මෙන්න මේ විදියට සකස් කළ දන් දෙන්න පිරිකර ඔතනකොට මේ වගේ පිරිකර ඔතල පූජ කරන්න. පිඟුතුනි විශාල පිරිසක් ඒ වගේ ওই පින්කම්බලට පූජාවල් ගෙනලා පූජ කරනවා. තවත් උදාහරණයක් තමයි මේ මෑත දවසක මම ඒත් මේ දේශනාවේදීම මතක් කළා ওই තමන් ගෙදර කරන හත් දවසේ තුන් මාසේ අවුරුදු ධර්මදේශනා පුළුවන් නම් තමන්ගේ නිවසේ කරන්නේ නැතුව ගමේ පන්සල මූලික කරගෙන ඉව කරන්න. අපි පිඟුතු කියන්න සතුටුයි මටම දේශනා කීපයකට ඇරයුම් කළා ඒ විදියට ඒ අයගේ ඒ සංකල්පේ විනාශ කරගෙන ඕන් පින්කම් කරනවා. ඒතර බලන්න ඒ විදියට පිඟුතුනි අඩුම තරමේ ලක්ෂයක් ඇහුවත් අඩුම තරමේ පිඟුතුනි 10 දිනක් කරෝකෙන් නිවැරදි වෙනවනේ. ඒක කොච්චර වටිනවද? ඊට වඩා නිවැරදි වෙනව ඇති. මම කියන අපට මුණ ගැහෙන ප්‍රමාණයත් එක මම කියන්නේ. යම් ප්‍රමාණයක් හෝ පිංගුතුණේකින් නිවැරදි වෙනවා. ඇත්තටම මේ නිත්නාලිකාව තුලින් අපි දැකලා තියෙනවා අපි දැන් අවුරුදු 10ක 30 ඉඳන් මේ නාලිකාවේ ධර්මදේශනා පවත්වන්නේ. ඉතින් මේ කාල පරාසය පුරාවටම අපි දැකලා තියෙනවා විවිධ තැන්වල මිනිස්සු ඒ විදිහට බණහලා නිවැරදි වෙලා තියෙනවා. මට මතකයි එක්තරා දවසක මේ ලංකාවින සම්මාදිට්ඨික දෙවිවරු මන් දේශනාවක් කළා. මේ රුවන්වැල් සෑයට අධිපති දෙවියෝ, කැලණි පොදුබිමට අධිපති දෙවියෝ, ඊළඟට තූපාරාමයට අධිපති දෙවියෝ, පිඟුතුනි බොහෝ දෙනෙක් ඒ දෙවියන්ට අදටත් පින් දෙනව ඒ තැන්වල ගිහිල්ලා. ස්වර්ණමාලී මහා සෑය වන්දනා කරන විදි කියලා දුන්නම ඒව කරනවා. ඒ වගේ විශාල සේවයක් මේ නාලිකාව තුලින් ධර්මදේශනා කරලා මං හිතන්නේ මේ ගෞතම බුද්ධ ශාසනය වෙනුවෙන් අපට කරගන්න පුළුවන් කමක් ලැබුණා. ඉතින් මම හිතන්නේ තවත් ඉදිරි පියවරක් හැටියට මේ නාලිකාව මේ ශ්‍රාවක පිරිසට තවත් විශේෂ අවස්ථාවක් උදා කරලා දීලා තියෙනවා. එළබෙන මාසේ ඉඳලා මං හිතන්නේ ඒකට ඔබට දොරවල් මේ ආයතනය තුල විවර වෙනවා. මොකද හුඟක් තැන්වල අපට බණවලට වැඩියම බොහෝ දායක පිරිසගෙනුත් මේ යෝජනාව අපිට ආවා. ඒ තමයි මේ දේශනාවල් මිච්චර කාලයක් දායකත්වයේ දරපු දායකත්වයේ දරපයි දායකත්වයේ දරුවේ ඔවුන් නිවෙස්වල ඉඳලා මේ ආයතනයට දුරකතනින් කතා කරලා අපට මෙහෙම දේශනාවක් වෙන් කරගන්න ඕන. ඒ දේශනාවට අපි දායකත්වයේ දරනවා කියලා නිවෙස්වල ඉඳගෙන තමයි කටයුතු කළේ. නමුත් හුඟක් දෙනෙක් හරි ආසයි හාමුදුරුවෝ ඉන්න තැනට වැඩම කරලා ඒ හාමුදුරු ඉදිරිපිටම බණ ටික අහලා ඒ ධර්ම දානමේ පින්කම තමන්ගේ සිතේගේ පරිදි කරගන්න. ඉතින් net නාලිකාව හැමදාම ඒ දායකයන්ගේ වචනයට ඇහුම්කන් දීලා ඔවුන්ට යම් පුණ්‍ය කර්මයක් ඔවුන්ගේ සංසාර ගමනට උපකාර වෙන විදිහට කරගන්න පුළුවන් නම් ඒක කරලා දෙන්න නාලිකාව කටයුතු කරනවා. ඉතින් මේ වරත් ඒකට අවස්ථාව උදා කරලා දීලා තියෙනවා අපේ පින්වතුන්ට. ඉතින් දැන් අපේ පින්වතුන්ට පුළුවන් එළඹෙන සැප්තැම්බර් මාසේ ඉඳලා අපි වෙනුවෙන් යම් දේශනාවකට දායකත්වයේ දරනවා නම් විශේෂම උදාහරණයක් හැටරි හිතමු ඉරිදා ධර්ම දක්ෂිනා ධර්ම දේශනාව කියලා. ඉතින් මේ ආයතනයේ මෙදිරියක් ඉදි කරලා තියෙනවා. ඉතින් අලුතින් හදපු මෙදිරිය තුළ අපේ පින්වතුන්ට ඕනෑම පළාතක ඉඳලා කොළඹට ඇවිල්ලා ඒ මෙදිරියේ වාඩි වෙලා ඉඳගෙන මේ ධර්ම දේශනාව ශ්‍රවණය කරන්න අපේ පින්වතුන්ට පුළුවන්කමක් තියෙනවා. දායකත්වයේ දරන අපේ පින්වතුන්ට දැන් අවස්ථාව තියෙනවා මේ නෙත්නාලිකාව තියෙන කොළඹ මෙදිරි සංකීර්ණයට ඇවිල්ලා ඒ මෙදිරිය වාඩි වෙලා ඉඳගෙනම බණ ටික අහලා හාමුදුරුවන්ගේ ඉදිරියේදීම ධර්ම දේශනාව ශ්‍රවණය කරලා ඒ දේශනාව ලක්ෂ සංඛ්‍යාත ශ්‍රාවක පිරිසක් වමේ දේශනා කරන්න විකාශනය කරවන්න. ඉතින් මං හිතනවා ඒක විශාල අවස්ථාවක් අපේ මේ දායක පින්වතුන්ට ලැබෙන. මොකද අපි දන්නවා නෙත්නාලිකාවෙන් ලංකාවේ පමණක් නැවේ විදෙස් රටවල පවා සුවිශාල පිරිසක් මේ දේශනාව ශ්‍රවණය කරනවා. ඉතින් බොහෝ දිනේ කපට මුණ ගැහෙනවා වගේ අවස්ථාවන් වලදී. ඉතින් දැන් ඔබට අවස්ථාව උදා වෙලා තියෙනවා. ඊටාම සීමිත පිරිසකට පමණයි මේ අවස්ථාව උදා වෙලා තියෙන්නේ. ඉතින් අපේ පින්වතුන්ට දැන් පුළුවන්
තමන් දායකත්වය දරන ධර්ම දේශනාව ඒ දායකත්වය දරන පින්වතුන් මේ මෙදිරට ඇවිල්ලා අපේ පින්වතුන්ට දේශනාවට සම්බන්ධ වෙලාම දේශනාව ශ්‍රවණය කරන්න. තිමං හිතනෝ ඒක තවත් විශේෂ පුණ්‍ය කර්මයක් කියලා. මං එතන ඉදිරි වැඩසටහන් වලදී net නාලිකාවෙන් අපේ පින්වතුන්ට පුණ්‍ය කර්මය කරගන්නේ කොහොමද, එකට අවස්ථාව උදා කරගන්නේ කොහොමද කියන කරුණු කාරණා අපේ පින්වතුන්ව දැනුවත් කරાવી. ඉතින් ඒ කාරණාවත් මේ වෙලාවේ මතක් කරමින් කාල වේලාවත් නිමාවටපත් වෙලා තිබෙන නිසා අපි මේ දේශනාව නිමාවටපත් කරනවා. හොඳ එහෙමනම් අද දවසේ මේ උතුම් සද්ධර්ම දේශනාව මේ විදියට දේශනා කරලා ළඟා කරගත්තු පුණ්‍ය ධර්මියෝ විශේෂයෙන්ම අද මේ උතුම් දේශනාවේ දායකත්වයේ පින් උතුම් දෙපලක් දරලා තිබෙනවා. ඒ අතර නොම්බර 63-2 කුළුපණ පොකුණු විට පදිංචි සරත් ගමගේ, සුදත් ගමගේ, සනත් ගමගේ, ශ්‍රියාණි ගමගේ, ශිරාණි ගමගේ, ශිරෝමි ගමගේ කියන මෙනිමි දූදරු පිරිස විසින් තියත බලාපොරොත්තු වෙන විශේෂම දීය කඩුව පන්සල පාර ලිපිණේ පදිංචිව සිටි මියගිය අයිරන් ගමගේ ආදරණීය පියාණන්ටත් ආර්.පී. පුණ්‍යවතී ආදරණීය මෑණියන්ටත් පින්පෙත් අනුමෝදන් කරන්න. 9 මාසේ 1 දිනට පියා මිය ගිහිලා වසර 15ක් ගත වෙනවා. මෑණියන් මිය ගිහිල්ලා වසරක් ගත වෙනවා. ඉතින් ඒ ආදරණීය දෙමාපියන් දෙපළට මේ වෙලාවේ පින් දෙනව ඒ දූදරු පිරිස. ඉතින් ඒ දෙමාපියන් දෙපළට මේ පින් අනුමෝදන් වේවා. යත්තංගේ භවගාමී ජීවිතය සුවපත් වේවා. ප්‍රාර්ථනා කරන බෝධියකින් උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ වේවායි සාදෝ කියා අපි පින් අනුමෝදන් කරමු. ඒ වගේම තමයි තවත් පිරිසක් දායකත්වයේ දරනවා. විශේෂයෙන් නොම්බර 8 ඒ පාසල අසල යුදගනා ජනපදයේ බුත්තල ලිපිණේ පදිංචි ආර්.එම්. ලීලාවතී මෑණියන් ඇතුළු පවුලේ පින් උතුම් පිරිස. ඉතින් ඇත්ත බලාපොරොත්තු වෙනවා විශේෂයෙන්ම ආර්.එම්. සුමනාවතී මෑණියන් ඇතුළු පවුලේ හැම දිනාටමත් උතුම් ධර්මාවබෝධයේ පිණිස, නිර්වාණ අවබෝධයේ පිණිසම මේ පින උපකාර වේවා කියලා පුණ්‍යානුමෝදනා කරනවා. ඒ වගේම බුත්තල දෙමටමල් විහාරයේ විහාරාධිකාරී ගල්ටැම් වත්තේ පුණ්‍යානන්ද නායක ස්වාමින් වහන්සේට නිදුක් නිරෝගී සුවපත් භාවයේ දිගාසිර සම්පත් ලැබේවා කියලා ආශිර්වාදේ කරනවා. ඒ වගේම පවුලේ මියගිය ඥාතින් වන ආර්.එම්. ජයතිලක පියාණන්ටත් ආර්.එම්. සරත් ඒකනායක පුතුණුවන් ඇතුළු හැම දිනාටමත් පින්පෙත් අනුමෝදන් කරනවා. හැම දිනාගේම සසර ගමන සුවපත් කරගන්නට මේ පින උපකාර වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම දේශිකානන් වහන්සේටත් දායකත්වයේ දරූ හැම දිනාටමත් මේ වෙලාවේ ආශිර්වාදේ කරනවා. ඉතින් මේ පින් උතුම් දෙපාර්ශවයේම හැම දිනාටමත් මේ සියලු පින් අනුමෝදන් වේවා. ඒ හැම දිනාගේම සියලු යහපත් බලාපොරොත්තු පැතුම නිතු කර ගන්නට මේ පින උපකාර වේවා කියලා අපි ආශිර්වාදේ කරනවා. ඉතින් අවසානයේ ඔබ අප හැම දිනාටමත් කෙටිම කාලයකින් පහසුම ආකාරයෙන් සුඛසහගත ප්‍රතිපදාවෙන් උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගන්නට මේ උදාර කුසලානිසංස ධර්මය පාරමී ධර්මයක්ම වේවායි සාදු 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 කියා ප්‍රාර්ථනා කරගමු. ආකාසට්ටහා චුබුම්මට්ටහා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු සම්මා සම්බුද්ධ සාසනං චිරන් රක්칸තු සම්මා සම්බුද්ධ දේශනං චිරන් රක්칸තු සම්මා සම්බුද්ධ ශාවකං.